ඉතින් මෙන්න මේ device එක ගෙවන මුදලත් එක්ක ඔයාට උපරිම මට්ටමේ performance එක බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියනවාද? ඉතින් Samsung Galaxy A54 5G smartphone එක කතා කරමු මේ device එකේ මොන වගේ performance එකක්ද ඔයාට ගෙවන මුදලත් එක්ක ගන්න පුළුවන්කම තියෙන කියන එක ගැන සහ ගෙවන මුදලත් එක්ක වටිනවද කියන එක ගැන තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් තේරුම් කරලා දෙන්නේ. කෙටියෙන් වීඩියෝ එකෙන් පැහැදිලි කිරීමක් විදියට කතා කරන්නේ. device එක අයිති වෙන්නේ mid range range එකට. ඒක වීඩියෝ බලන වෙලාව වුණු change වෙලා තියෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාට 5G connection එක තමයි phone එකේ අපිට connection එක පැත්තෙන් ලබා දීලා තියෙන්නේ. එතකොට back setup එක පැත්තෙන් ඔයාට phone එකේ අපිට triple camera setup එක බලා ගන්න පුළුවන්. S series එකේ flagship S series එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහටම තමයි මේ device එක අපිට තියෙන්නේ. ඒක ගොඩක්ම device වල එහෙමම තමයි. මම කියන්නේ Samsung ලගේ series වල. එතකොට මේ ෆෝන් එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා triple camera setup එක සහ back side එකේ අපිට material එක පැත්තෙන් කතා කරොත් ඔයාලට මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ glass back side එකක් සහ plastic frame එකක් තමයි මේ ෆෝන් එක අපිට design එක පැත්තෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට protection එක පැත්තෙන් අපිට අන්තර්ගත වෙලා තියෙන්නේ ෆෝන් එකේ අපිට Gorilla Glass 5 වලින් තමයි design එක පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව ඔයාලට frame එක පැත්තෙන් අපිට Gorilla Glass 5 වලින්ම තමයි අන්තර්ගත වෙලා තියෙන්නේ protection එක පැත්තෙන් බලද්දී. ඒක සාමාන්‍ය අපිට ගෙවන මුදලත් එක්ක වැදගත් වෙන්න ඕනේ අනිවාර්යෙන්ම. ෆෝන් එකේ බර පැත්තෙන් කතා කරොත් ඔයාලට glass phone shape එකේ විදිහට මේ ෆෝන් එකේ බර පැත්තෙන් ඔයාලට ග්‍රෑම් 200ක් සාමාන්‍ය බර වැඩි device එකක් උත් නිවැරදි ග්‍රෑම් 200ක් කියන්නේ ආසන්න ටිකක් බර වැඩි device එකක් උත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ග්‍රෑම් 202ක වගේ සාමාන්‍ය බරක් තමයි ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන device එකේ බර පැත්තෙන්. frame thickness එකේ පැත්තෙන් ඔයාලට millimeters 8.2ක frame thickness එකක් තමයි මේ ෆෝන් එකේ frame thickness එකේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. flat ගතියකින් තියෙන device එකක්. flat design එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකේ back side එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔච්චරම තමයි ඉතින් කෙටියෙන් පැහැදිලි කරන්න තියෙන්නේ. එතකොට ෆෝන් එකේ SIM break පැත්තෙන් කතා කරොත් ඔයාලට hybrid dual SIM slot එකක් තමයි මේ ෆෝන් එකේ SIM break පැත්තෙන් තියෙන්නේ. එහෙම නැත්නම් SD card එකක් සහිතව ඔයාලට SIM එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට ගොඩක් දුරට මේ ෆෝන් එකේ අපිට eSIM පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන device එකකුත් වෙනවා. ඒ ගොඩක් දුරට ලංකාවේ ඇතුළත තියෙනවද කියන එක ගැන කියන්න අමාරුයි. ස්පීකර් එක පැත්තෙන් කතා කරත් ඔයාලට ස්ටීරියෝ සවුන්ඩ් පහසුකම. ඉතින් ඔයාලට හොඳ සවුන්ඩ් ක්වොලිටි යුක්තව ඉතින් මේ ෆෝන් එක එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙනවා. සවුන්ඩ් සිස්ටම් එක පැත්තෙන් මේ device එකට මයික්‍රොෆෝන් දෙකකින් යුක්තව ඩුවල් මයික්‍රොෆෝන් එකක් ඉතින් ඔයාලට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා ලබා දීලා තියෙනවා. ඉතින් කෝල් එක ගන්න කෙනාට හොඳ කෝලින් සවුන්ඩ් සිස්ටම් එකක් ඉතින් මේ device එකෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා කෝල් එක ආන්සර් කරන කෙනාට. ඒ වගේම තමයි මේ device එක පැත්තෙන් ඔයාලට IP68 water and dust resistant පහසුකම අපිට ලබා දීලා තියෙනවා මේ ෆෝන් එකේ තියෙන වතුරෙන් සහ dust එකෙන් එන ආරක්ෂාව විදිහට. display එක පැත්තෙන් කතා කරද්දී අපිට punch hole cutout එකකින් තියෙන selfie notch එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට අපිට ලබා දීලා තියෙන්නේ. ඊට අමතරව අපිට සාමාන්‍ය flat ගතියකින් තියෙන display panel එකක් තමයි ඉතින් මේ ෆෝන් එකේ අපිට අන්තර්ගත වෙලා තියෙන්නේ. එතකොට display පැත්තෙන් sizes quality පැත්තෙන් කතා කරොත් ඔයාලට අඟල් 6.4 inches HDR10 plus color mode එක support කරන super AMOLED display panel එකක් තමයි මේ ෆෝන් එකෙන් ඔයාලට අන්තර්ගත වෙලා තියෙන්නේ. එතකොට Samsung ලගේ තියෙන display ගැන අපිට ආයෙ කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට උපරිම මට්ටමේ හොඳම display quality යුක්තව experience එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට අපිට හොඳ color accuracy එකක් ඉතින් මේ ෆෝන් එක ලබා දීලා තියෙනවා 16 million වලින්. ඒ වගේම තමයි ඔයාලට HDR10 plus color mode එක සහිතව හොඳ animation සහිතව හොඳ deep color එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. touch sampling rate එක පැත්තෙන් ඔයාලට 240 Hz වලින් තමයි මේ ෆෝන් එකේ තියෙන touch sampling rate එක පැත්තෙන් ඔයාලට අන්තර්ගත වෙලා තියෙන්නේ. display refresh rate එක 120 Hz වලින් තමයි ඉතින් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව අපිට display brightness quality 1000 nits වලින් එහෙම නැත්නම් brightness quality ඔයාලට nits 1000ක වගේ හොඳ quality යුක්තව ඉතින් මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට screen to body ratio එක. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් මේ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. screen to body ratio එක පැත්තෙන් ඔයාලට 82.9ක screen to body ratio යුක්තව තමයි phone එකේ display එක ඔයාලට තියෙන්නේ. screen resolution පැත්තෙන් අපිට 1080x2340 කියන pixel resolution එකෙන් තමයි මේ phone එක අපිට අන්තර්ගත වෙලා තියෙන resolution පැත්තෙන් 19.5.9ක aspect ratio එකක් සහ ඉතින් ඔයාලට 403ක හොඳ pixel density යුක්තව තමයි මේ phone එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන display එකෙන්. ඊට අමතරව display protection එක පැත්තෙන් කතා කරොත් ඔයාලට Corning Gorilla Glass 5 වලින් තමයි ඉතින් මේ phone එකේ display protection එක පැත්තෙන් අපිට අන්තර්ගත වෙලා තියෙන්නේ ආරක්ෂාව විදිහට. display එක පැත්තෙන් කතා කරද්දී අපිට සුපිරි මට්ටමේ display quality යුක්ත අපිට හොඳම quality එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. හොඳ deep color එකක් සහිතව HDR10 plus color mode එක support කරන නිසා ඉතින් ඔයාලට හොඳ color accuracy එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. අනිත් phone වලත් එක්ක සාපේක්ෂව මේ phone වල සාමාන්‍ය display quality වැඩි ආගයකින් තමයි තියෙන්නේ. super AMOLED display panel වල සාමාන්‍ය Samsung ලගේ display ගැන ඉතින් ආයෙ කියන්න දෙයක් නැහැනේ. කෙටි
කතාවරුත් අපිට price point එකත් එක්කම supreme display panel එකක් තමයි මේ phone එකෙන් අපිට අන්තර්ගත වෙලා තියෙන්නේ. device එකේ RAM එක ROM එක පැත්තෙන් කතා කරද්දී අපිට මේ phone එක වලට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා 6GB සහ 8GB RAM එකක් එනවා. එතකොට ROM එක පැත්තෙන් වාට 128GB සහ 256 වලින් වාට මේ phone එක ROM එක පැත්තෙන් වාට බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. ගොඩක් දුරට වැදගත් වෙනවා මේ phone එක වාට 6GB සහ 256 වලින් අපිට Intel store එකක් ඉතින් වාට මේ phone එකත් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. උපරිම max out තියෙන 256 තමයි. ඒ වගේම තමයි virtual RAM එක external virtual RAM එක පැත්තෙන් කතා කරද්දී වාට GB 6ක 6GB වගේ virtual RAM එකකින් තමයි අපිට maximum ඉතින් වාට මේ device බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන virtual RAM එක විදිහට. hardware performance පැත්තෙන් කතා කරද්දී වාට Android 13 base එකෙන් support කරන One UI 5.1 software version එක. වීඩියෝ එක බලන වෙලාව අනුව අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව තමයි තියෙන්නේ. hardware පැත්තෙන් අපිට chipset එක පැත්තෙන් කතා කරද්දී අපිට Exynos 1385 nanometer chipset එක තමයි වාට මේ device එකට අන්තර්ගත වෙලා තියෙන්නේ, ලබා දීලා තියෙන්නේ. CPU එක පැත්තෙන් වාට octa-core CPU එකක් තමයි තියෙන්නේ. මලේ G68 MP5 කියන හොඳ GPU version එකක් සහිත වාට මේ phone එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය hardware පැත්තෙන් අපිට price එකත් එක්ක experience එකක් ගන්න පුළුවන්කම තත්ත්වයක තමයි තියෙන්නේ. normally gaming පැත්තට කතා කරොත් අපිට සාමාන්‍ය gaming පැත්තටම ඉතින් මේ device එක වාට confirm කරගන්න පුළුවන්කමක් වෙන්නේ නැහැ ගොඩක් දුරටම. සාමාන්‍ය mid range price එකත් එක්ක සාපේක්ෂව මේ phone එක ගොඩක් දුරට වාට gaming පැත්තටම කියලා ගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ මේ phone එකේ තියෙන අපිට hardware පැත්තෙන් බලද්දී. ඉතින් ගේමින් පැත්තට නැතුවාට අනිත් වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන සුපිරිම hardware performance එකක් හොඳ display එකක් සහිතව හොඳ quality එකක් ඉතින් මේ device එකෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ගේමින් පැත්තටම කතා කරොත් සාමාන්‍ය නිතරම game play කරන කෙනෙක් නම් ඉතින් මේ phone එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ විදිහට තමයි. PUBG පැත්තෙන් කතා කරොත් PUBG වගේ නිතරම play කරනවා නම් ඉතින් වාට මේ phone එකේ HD වල frame rate එක height වගේ දාලා සාමාන්‍ය quality එකක් ඉතින් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය බජට් එකේ තියෙන device වලත් අපිට මේ වගේ quality එකක් තියෙන ඇත්තටම කියනවනම් කොහොම නමුත් ඒක වීඩියෝ බලන වෙලාව අනුව change වීමකින් සහිතව. එතකොට Free Fire පැත්තෙන් කතා කරද්දී අපිට Free Fire පැත්තෙන් කතා කරද්දී වාට graphic max වගේ දාලා frame rate වාට height වගේ දාලා මේ phone එකෙන් අපිට maximum experience එකක් ඉදිරියට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් වාට gaming පැත්තෙන් අනිවාර්යයෙන්ම මෙන්න මේ දේවල් වෙනස් වීමකින් සහිතව තමයි තියෙන වීඩියෝ බලන වෙලාව අනුව. මේ phone එක අපිට gaming පැත්තට නැතුව අනිත් වැඩ කටයුතු කරන්න නම් ඇත්තටම සුපිරි මට්ටමේ performance එකක් තියෙන වාට මේ device එකේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද එහෙම gaming පැත්තට set වෙන්නේ නැහැ කියන්නේ අපිට Galaxy A34 phone එකෙත් අපිට හොඳ මට්ටමක gaming experience එකක් අපිට ඒ device එකෙත් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද මේකත් එක්ක සාපේක්ෂව ඒ device එකේ තියෙන hardware performance වැඩි. කොහොම නමුත් අපිට display quality පැත්තකින් මේ phone එකේ අපිට හොඳ මට්ටමක තියෙනවා කියන්න පුළුවන්කම තියෙනවා. ඒක ලොකුවටම compare කරද්දී තමයි ඉතින් අපිට හොඳටම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් කොහොම කතා කරද්දී ඉතින් වාට මේ phone එකේ gaming පැත්තම ගොඩක් දුරට set වෙන්නේ නැහැ කියන මතය තමයි ඉතින් වාට මගේ අදහස ඉතින් වාට දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් වාගේ අදහසත් අනිවාර්යෙන් comment එකක් දාන්න මේ phone එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව වාට වටිනව නැද්ද කියන එක ගැන. camera setup එක පැත්තෙන් කතා කරද්දී අපිට triple camera setup එකක් තමයි phone එකට තියෙන්නේ. megapixel 50ක frame rate එක f1.8 වලින් wide lens එකක් සහ megapixel 12ක frame rate එක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ ඉතින් වාට megapixel 5ක f2.4 macro lens එකක් තමයි ලබා දීලා තියෙන්නේ. එතකොට සාමාන්‍ය මේ phone එකේ අපිට හොඳ quality එකක් ඉතින් අපිට ගන්න පුළුවන්කම තියෙනවා camera පැත්තෙන්. ඔයාට OIS පහසුකම optical image stabilization පහසුකම අතින් අපිට මේ device එක ලබා දීලා තියෙනවා. කොහොම නමුත් කැමරා පැත්තෙන් කතා කරද්දී අපිට හොඳ මට්ටම කැමරා experience එකක් තියෙන වාට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ගොඩක් දුරට කැමරා පැත්තෙන් අපිට කිසිදු වරදක් කියන්න දෙයක් නැහැ මේ phone එකේ තියෙන කැමරා features වලින් බලද්දී. ඇත්තටම කියනවා නම් කැමරා පැත්තෙන් වාට හොඳ deep color එකක් සහිත වාට හොඳ dynamic range එකකින් සහිත හොඳ quality එකක් ඉතින් මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. කෙටියෙන්ම කතා කරොත් එහෙම තමයි. video recording පැත්තෙන් වාට 4K දක්වා video quality එකක් ඉතින් මේ device එකෙන් අපිට maximum quality විදිහට වාට ගන්නත් පුළුවන්කම තියෙනවා. 180p 30fps සහ 180p 60fps වලින් අපිට බලා ගන්නත් පුළුවන්. එතකොට selfie camera පැත්තෙන් කතා කරද්දී අපිට megapixel 32ක f2.2 26mm wide lens එකක් තමයි තියෙන්නේ. ඉතින් selfie camera with video recording පැත්තෙන් අපිට 4K දක්වා ඉතින් වාට හොඳ quality එකක් ඉතින් මේ device එකෙන් ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒක දුර දුර වැදගත් වෙනවා 4K selfie cam එකකින් තියෙන නිසාම. එතකොට 4K 30fps සහ 180p 30fps සහ 180p 60fps වලින් වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් අපිට හොඳ කැමරා quality යුක්ත ඉතින් මේ device එකෙන් අපිට price point එකත් එක්ක වාට හොඳ මට්ටමක experience එකක් කැමරා පැත්තෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා.
සෙන්සර් පැත්තෙන් කතා කරොත් ඒ වගේම තමයි ඉතින් ඔයාලට NFC සපෝට් කරනවා මේ ඩිවයිස් එකට. එතකොට සෙන්සර් පැත්තෙන් ඔයාලට in display fingerprint scan එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට fast බලා ගන්න පුළුවන්. accelerometer එක gyroscope compass සහ ඉතින් අපිට barometer වලින් අපිට US version එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. බැටරි කැපැසිටි පැත්තෙන් කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම channel එක අලුත් තියෙන මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි පැත්තෙන් කතා කරද්දී අපිට මිලියම් පවර් 5000 කිව්වොත් හොඳ බැටරි කැපැසිටියක් ආසන්න වශයෙන් වර දවස් දෙකක එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන තාත් එක කැෂුවල් පාවිච්චි කරද්දී වඩා ගන්න පුළුවන්කම තියෙනවා normally පාවිච්චි කරන විදියට. ඉතින් ඒක ගොඩක් දුරට වැදගත් වෙනවා ෆෝන් එකේ තියෙන බැටරි කැපැසිටියත් එක්ක බලද්දී. ඒ වගේම තමයි charging speed එක වාට 25 watt fast charging තමයි මේ device එක අපිට charging speed එක පැත්තෙන් වාට ලබා දීලා තියෙන්නේ. ඒක ගෙවන ගානත් එක්ක වාට වැදගත් වෙනවද කියන එක ගැන අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මගේ යාළුවෝ ඔන්න ඔය දේවල් ටික තමයි මේ ෆෝන් එකේ තියෙන performance පැත්තෙන් ඔයාලට කෙටියෙන් idea ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඔයාලට වීඩියෝ එකේ පහළ description එකේ ඔයාලට average price එක වීඩියෝ එක බලන වෙලාව අනුව අනිවාර්යයෙන්ම price එක වෙනස් වීමකින් සහිතව තමයි තියෙන්නේ. අවශ්‍ය price එක ඔයාලට comment එකෙන් අහන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ගෙවන මුදලත් එක්ක ඔයාලට වැදගත් වෙනවද නැද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට දැනගන්න පුළුවන්කම තියෙන විදිහට comment එකක් දාන්න. කොහොම නමුත් මේ ෆෝන් එක ඔයාලට gaming පැත්තෙන් නම් ගොඩක් දුරට මේ ෆෝන් එක set වෙන්නේ නැහැ මගේ අදහස අනුව. ඉතින් ඔයාගේ අදහස කොහොමද කියන ගැන කමෙන්ට් එකක් දාන්න. අපිට අනිත් වැඩ කටයුතු වලට නම් මේ ෆෝන් එක උම්ද මට්ටම performance එකක් තියනවාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ channel එකට අලුත් වෙනා channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේ තවත් සුපිරිම ෆෝන් review video එකකින් එනවා. ඉතින් පොඩි බුස්සන්න හැදී වීඩියෝයි පරිස්සමෙන්ම ඉන්න.